ඉතින් ඊමනි SL YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සිළු දෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අපි හැමදාම ඊමනි SL YouTube channel එකෙන් ඔයගොල්ලන්ට ගෙනාවේ කොහොමද cryptocurrencies mine කරන්නේ, එහෙමත් නැත්නම් කොහොමද මයික්‍රෝ ජොබ්ස් කරලා කොහොමද අපි මුදල් උපයාගන්නේ කියන එක ගැන තමයි. ඉතින් ඒ වගේ අලුත් මොබයිල් ඇප්ලිකේෂන් එකක් ගැන ඔයගොල්ලන්ට මම අද ගෙනලා තියෙන වීඩියෝ එකක්. ඉතින් මේකෙන් මූලිකවම පෙන්නන්නේ කොහොමද cryptocurrencies mine කරන්න කියලා. එහෙමත් නැත්නම් කොහොමද cryptocurrencies shuffle කරලා වැඩි ආදායමක් හොයාගන්න කියන එක ගැන. ඉතින් ඊමනි SL YouTube channel එකත් එක්ක ඔයගොල්ලෝ තාම අලුත් නම් තාම subscribe කරලා නැත්නම් අදම subscribe කරලා තියාගන්න. මතක ඇතුව bell button එක click කරලා තියාගන්න. ඒතකොට ඔයගොල්ලන්ට මම දාන හැම වීඩියෝ එකම අලුත් updates ඒවලම ලබා ගන්න පුළුවන්. ඉතින් වැඩි වෙලා ගන්න කලින් මම යන්නම් ඒ application එකට. ඒ application එකේ තමයි නම තමයි ANTUSDT කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ website එක ගැන ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඒ ගැන කිව්වොත් මේකෙන් වෙන්නේ අපි ඇත්තටම මේකෙන් මුදල් උපයා ගන්න අපි පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න අවශ්‍යයි. ඒ ඉන්වෙස්ට්මන්ට් එක ඔයාට තීරණය කරන්න පුළුවන් කීයකින්ද ඔයා පටන් ගන්නෙ කොහොමද කියන එක ගැන. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඊමනි SL channel එකෙන් අපි ඔයගොල්ලන්ට ඉන්වෙස්ට් කරන්න එපැයි නම් ඒක අපි අනිවාර්යයෙන්ම කියලා තියෙන ඉන්වෙස්ට් කරන්න එපැයි කියලා. ඒක ඉන්වෙස්ට් කරලා ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන් එකක් නම් අනිවාර්යයෙන්ම කියනවා කරන්න කියලා. දැන් අපි මේ ගෙනල් දෙන ඇප්ලිකේෂන් එක ගැන ඔයගොල්ලන්ට කිව්වොත් මේකෙන් ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා ඔයගොල්ලෝ ඒකෙන් ලාභේ හොයන්න ප්ලෑන් කරොත් ඒක අනිවාර්යයෙන්ම වටින දෙයක්. මොකද මේ ඇප්ලිකේෂන් එකෙන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝගේ ප්‍රොෆිට් එක අනිවාර්යයෙන්ම ගෙවනවා. මේකෙන් ප්‍රොෆිට් එකක් හම්බෙන්නේ ඔයගොල්ලෝගේ ඉන්වෙස්ට්මන්ට් එකට 0.92ක් හැමදාම ඔයගොල්ලන්ට ඩේලි ප්‍රොෆිට් එකක් හැටියට හම්බෙනවා. ඉතින් අපි වැඩි විස්තර බලමු මේ ඇප්ලිකේෂන් එක රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා බලලා. ඊට පස්සේ අපි ඇප්ලිකේෂන් එක ඇතුළට ගිහිල්ලා බලමු. එතකොට ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් කොහොමද හරියට මේක වෙන්නේ කියන එක ගැන. ඉතින් මේ ඇප්ලිකේෂන් එකට යන්න ඕන කරන ලින්ක් එක මම ඔයගොල්ලන්ට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකත් එක්ක මම මගේ රෙෆරල් කෝඩ් එකක් දාලා තියෙනවා. ඒ රෙෆරල් කෝඩ් එක වටිනාකම ඔයගොල්ලන්ට තව පොඩ්ඩකින් කියන්නම්. ඉතින් ඒ මම දෙන ලින්ක් එකට ගියාම ඔයගොල්ලන්ට මේ විදිහට තමයි පේන්නේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙහෙම ගියාම ඇප්ලිකේෂන් එකට පල්ලෙහා මෙතන තියෙනවා පල්ලෙහාම තියෙනවා රෙජිස්ටර් now කියන එක. ඉතින් ඒ රෙජිස්ටර් now කියන එක ක්ලික් කරන්න. රෙජිස්ටර් now කියන එක ක්ලික් කරාට පස්සේ මෙතන ඔයගොල්ලෝගේ විස්තර වගේ කිල්ලලා තියෙනවා. ඉතින් ඒ විස්තර වලට account name එකට ඔයා කැමති user name එකක් දෙන්න. ඒ user name එක අනිවාර්යයෙන්ම අකුරු 6කට වඩා වැඩි වෙන්න ඕනේ. ඊට පස්සේ password එකක් දෙන්න. හොඳට මතක තියෙන password එකක් දෙන්න. ඊට පස්සේ ඒ password එක නැවත වාරයක් repeat කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඉල්ලලා තියෙනවා ඔයගොල්ලෝගේ email ID එක. මේ email ID එක අනිවාර්යයෙන්ම දිගටම පාවිච්චි කරන valid email address එකක් දෙන්න. ඊට පස්සේ ඔයාට වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඉල්ලලා තිනේ. වෙරිෆිකේෂන් කෝඩ් එක මෙතන නිල් පාටට තියෙන get verification code කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ email address එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒ වෙරිෆිකේෂන් කෝඩ් එක අරගෙන මෙතන මේ please enter verification code කියන තැන ඒක enter කරන්න. ඊට පස්සේ මෙන්න මේ invitation code එක. මෙන්න මේ invitation code එක තමයි ඔයගොල්ලන්ට කිව්වේ කියන්නම් කියලා. මේ මගේ invitation code එක පාවිච්චි කරන හැම එක්කෙනෙක්ටම දවස් 10කට පස්සේ ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම USDT 10ක බෝනස් එකක් අනිවාර්යයෙන්ම හම්බෙනවා. ඒ බෝනස් එක හම්බෙන විදිහත් මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද වෙන්නේ කියලා. ඒකත් එන හැම එක්කෙනාගෙම ඔයාගේ ගේන රෙෆරන්ස් ලගිනුත් ඔයාට බෝනස් එකක් හම්බෙනවා. ඉතින් ඒ ඔක්කොම ටික මම කියන්නම්. අනිවාර්යයෙන්ම මේ ඉන්විටේෂන් කෝඩ් එක පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඒ ඉන්විටේෂන් කෝඩ් එක දුන්නාට පස්සේ ඔයගොල්ලෝ මෙතන රෙජිස්ටර් now කියන එක ක්ලික් කරන්න. රෙජිස්ටර් now කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝන් නැවත වාරයක් එක්කන් යනවා මෙන්න මේ login page එකට. මේ login page එකට එක්කන් ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයා දීපු user name එක දෙන්න මෙතනට. ඊට පස්සේ ඒ කියන්නේ account name එකට ඔයාගේ user name එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ password එක දෙන්න. password එක දුන්නාට පස්සේ මෙතන verification code එකක් ඉල්ලලා තිනවා. මේ verification code එක තමයි මේ සුදු පාටට තියෙන captcha එක. මේ captcha එක අනිවාර්යයෙන්ම මේවා කරන්න අවශ්‍යයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ login එක ක්ලික් කරන්න. ඉතින් login එක ක්ලික් කරාට පස්සේ කොහොමද කියන එක ගැන මම ඔයගොල්ලන්ට දැන් මමත් log වෙලා පෙන්නන්නම්. හරි මම මගේ account එක log වෙලා තියෙන්නේ. ඉතින් අපි account එක log වුණාට පස්සේ අපිට interface එක පෙන්වන්නේ මේ විදියට. ඉතින් මේ විදියට මේ පෙන්නන
තැන්වල ඔගලන්ට මෙතන පේනවා මේ තියෙන කොයින්ස් ජාති අපිට ශෆල් කරන්න පුළුවන්. ඉතිං මෙතන දැන්ට ගොල්ලෝ ශෆල් කරන්න අපිට දීලා තියෙන ඩොච් කොයින් එක බිට්කොයින් එක දීලා තියෙන ඉතිරියම් එක දීලා තියෙන ඊට පස්සේ අපිට දීලා තියෙනවා USDT එක. ඉතිං මෙතනදි මවගොන්ට අද කියල් දෙන්න අපි කරන්න යන්නේ කොහොමද අපි USDT එක මයින් කරන්න කියලා. ඉතින් USDT තමයි අපේ මේන්ම ටාගට් එක. මොකද ඒක easy plus ඒකට අපිට හොඳ ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. ඉතිං මං ඔගොන්ට පෙන්න්නම් කොහොමද මුලින් මොගල රීචාර්ජ් කරගන්න ඕනේ කොහොමද ඉන්වෙස්ට්මන්ට් එක කරන්නේ මේකට කියලා. ඉතින් මේකට ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඇත්තටම අත්‍යවශ්‍ය ඉන්වෙස්ට්මන්ට් එකක් නැතුව මේකෙන් earn කරන්න බෑ. ඉතින් මේකට ඉන්වෙස්ට්මන්ට් එකක් කිව්වම මේකට රීචාර්ජ් කරන්න තමයි තියෙන්නේ. මේකට ඒ ඔගොල්ලෝ රීචාර්ජ් කරනවා හිතන රුපියල් 10000කින් රුපියල් 20000කින් රුපියල් 30000කින් පටන් ගන්නවයි කියලා. ඔයා දාන මුදලට අනුව තමයි ඔයාගේ ඉන්කම් එක හැදෙන්නේ. ඉතිං ඊට අමතරව මවගොන්ට කියන්නම් කොහොමද තවත් මේකෙන් අපි අපේ ඉන්කම් එක අපේ ඉන්වෙස්ට්මන්ට් එකට අමතරව කොහොමද හොයන්නේ කියන එක මවගොන්ට දැන් කියන්න. ඉතිං මේකට ඉන්වෙස්ට්මන්ට් එක කරන්න අවශ්‍යයි Binance account එකෙන්. ඉතින් ඔයාලට Binance account එකක් තියෙනවා නම් ඒකෙන් ඔයාලට මේ account එක රීචාර්ජ් කරන්න පුළුවන්. ඒකත් නැත්තම් ඔයගොල්ලන්ට USDT purchase කරන්න විදියක් නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා මගේ comment section එකේ comment එකක් දාන්න. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට මම මගේ email address එක දෙන්නම් description එකේ. මට email එකක් දාන්න. ඔයගොල්ලන්ට මම එතකොට ඒකට අවශ්‍ය කරන investment එකට අවශ්‍ය කරන USDT ගන්න විදිය කියලා දෙන්නම්. ඉතින් ඔයාට ඔයාගේ USDT account එකට ඔයාට USDT මේකට දාගන්න අවශ්‍ය නම් ඔයාට අනිවාර්යයෙන්ම wallet address එකක් ඕන වෙනවා. ඉතින් ඔයාගේ wallet address එක තියෙන තැන මම මුලින්ම පෙන්නන්නම්. wallet address එක තියෙන මෙතන recharge කියන බටන් එක click කරාට පස්සේ ඔයාට ඔයාගේ මෙතන TRC20 කියන wallet address එක තමයි ඒකෙන් දෙන wallet address එක තමයි ඔයා copy කරලා මේ use කරන්න ඕනේ. ඉතින් ඊට අමතරව මම ඔයගොන්ට පෙන්නන්නම් කොහොමද මේකෙන් වැඩේ වෙන්නේ කියන එක ගැන. දැනට නම් මම මගේ shuffle එක මම පටන් අරගෙන ඉවරයි. අපි බලමු ඒකේ පෙන්නන එක මම ඔයගොන්ට පෙන්නන්නම්. done. අපි ඔයාට දැන් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකක් ඔයා කරලා තියෙනවා නම් ඔයාට ඒ කියන්නේ ඔයාගේ මේකේ රීචාර්ජ් කරලා ඔයාගේ බැලන්ස් එක තියෙනවා නම් ඔයාට තියෙන මේම හෝම් යන්න. හෝම් එකට ගිහිලා මෙන්න මෙතන මේ T අකුර පෙන්නන USDT ඒතන ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයා මෙතන join in කියන එක ක්ලික් කරන්න අවශ්‍යයි. join in කියන එක ක්ලික් කරාම බලන්න ඔයාට මෙතන පෙන්නන දින revenue එක හැදෙනවා 0.92%. ඉතින් හොඳ revenue එකක් ඔයාට daily හම්බ වෙනවා. හොඳ profit එකක්. ඒ profit එක හැදෙන්නෙත් අපි cumulative profit එකක් තමයි හැදෙන්නේ. ඒ කියන්නේ ඔයා 10ක් invest කරා 10000ක් invest කරොත් ඒ 10000 0.92ක profit එකක් ඇඩ් වෙලා ඊළඟ දවස් ඔයාට profit එක ඇඩ් වෙන්නේ ඒ ROI capital එකට ඇඩ් වෙච්ච profit එකට අමතරව ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකට අමතරව අර ප්‍රොෆිට් එකත් එකතු වෙලා ඒකට තමයි 100.92ක ප්‍රොෆිට් එකක් හැමදාම ඩේලි ඇඩ් වෙන්නේ. එතකොට ඔයාගේ ප්‍රොෆිට් එක හැමදාම වැඩි වෙනවා මිසක් ප්‍රොෆිට් එකෙන් කිසි අඩුවීමක් වෙන්නේ නැහැ. ඉතින් එතනත් හොඳ මුදල් උපයා ගැනීමේ හොඳ මේ එකක් අපිට එතනක් දීලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාගේ රීචාර්ජ් කරලා ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක කරාට පස්සේ ඔයාට තියෙන මෙතන join in කියන එක press කරන්න. join in කියන එක press කරාට පස්සේ ඔයා දාලා තියෙන ඔයාගේ balance amount එක. දැන් මගේ මෙතන 0 පෙන්නන්න මොකද මම already shuffling එක කරලා තියෙන්නේ. මම ඔයාට ඒක පෙන්නන්නම් තව පොඩ්ඩකින්. ඉතින් මෙතන මේ balance කියන එක තන ඔයා invest කරපු මුදල සම්පූර්ණ මුදල මෙතන පෙන්නනවා. ඔයාට තීරණය කරන්න පුළුවන් ඔයා භාගයක් ඒකෙන් shuffle කරනවද සම්පූර්ණව shuffle කරන එක. මම recommend කරන්නේ තියෙන සම්පූර්ණ මුදල shuffle කරන්න කියන එක තමයි. එහෙම කරනවා නම් ඔයා මෙතන total කියන එක press කරන්න ඕනේ. total කියන එක press කරාට පස්සේ ඔයාට ඔයාගේ estimated income එක පෙන්නනවා. කොච්චර වෙලාවක් අවශ්‍යයිද කියලා පෙන්නනවා. ඉතින් කොච්චර වෙලාවක් අවශ්‍යයිද කියන එක මම ඔයගොල්ලන්ට විශේෂයෙන්ම කියන්නම්. මේකෙන් shuffle කරන්න ඕනේ පැය 22ක් අපි. එහෙම ඒක කරද්දී අපි ඔයා කරන්න අවශ්‍යයි පැය 20කදී log වෙලා ඒක re-exchange කරලා ඒ කියන්නේ මෙතනින් join වුණාට පස්සේ ඔයාට තියෙන පැය 20කට පස්සේ ඇවිල්ලා re-exchange කරන්න. ඊට පස්සේ ආයෙමත් තව පැය 2කට පස්සේ ඇවිල්ලා ඔයාට බලන්න පුළුවන් ඔයාගේ income එක. ඒකත් complete වුණාට පස්සේ ඔයාට ආයෙමත් ඒක reshuffle කරන්න පුළුවන්. මම ඉතින් ඒ කරන විදිය ගැන ඔයගොල්ලන්ට ආයෙමත් සම්පූර්ණයෙන් in detail ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් කරන්න. මට ආයෙමත් shuffle කරන්න මගේ පැය 22 වුණාට පස්සේ. ඉතින් ඒක මම එහෙම කියලා දෙන්නම්. ඉතින් මේකෙන් මූලිකම ඉන්වෙස්ට් කරලා
ඒක වැඩි කරගන්න කොහොමද කියන එක ගැන තමයි මම ඔයගොල්ලන්ට මේ ටිකේදී මෙහෙම කිව්වේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ ෂෆල් වෙන විදිය. ඉතින් ඒක දැන් ඔයගොල්ලෝ මෙතන ජොයින් ඉන් වෙලා ඔයගොල්ලෝගේ ෂෆලින් එක පටන් ගත්තා ඊට පස්සේ ඔයාට ගිහිල්ලා ඔයාගේ ඒක ඉන් ඩීටේල් බලන්න පුළුවන්. මෙන්න මෙතන ඩීටේල් කියන එක ක්ලික් කරන්න. ඩීටේල් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඔයගොල්ලෝගේ ෂෆලින් හිස්ටරි එක. ඉතින් මගේ මෙතන මම quantity එක USDT 304ක් මම ෂෆල් වෙන්න දාලා තියෙනවා. මට ඒකෙන් කමිෂන් එක එහෙම නැත්නම් මගේ ප්‍රොෆිට් එක USDT 2.79ක් මට හම්බෙනවා. තව පැය 10කින් 12කින් මට හම්බෙනවා. ඉතින් මේ ඔපරේෂන් එකකින් progress බලන්න 20 hours plus 2 hours. ඉතින් දැන්ට මගේ 143ක් මයින් වෙලා තියෙන්නේ පැය 9යි විනාඩි 35කට පස්සේ. ඉතින් මේ ටිකෙන් මෙච්චරයි දැන්ට අපිට මම ඔයගොල්ලන්ගේ ඉන්වෙස්ට්මන්ට් එකෙන් ෂෆල් කරන්න විදිය තියෙන්නේ. ඉතින් මේට අමතරව මම ඔයගොල්ලන්ට කියන්නම් රෙෆරල් ක්‍රමයක්. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට තව මුදල් හොයාගන්න අවශ්‍ය නම් ඔයාට කරන්න තියෙන්නේ අලුතෙන් කට්ටියව මේකට බඳව ගන්න ඔයාගේ කෝඩ් එක යටතේ. අර මං කිව්වාගේ මගේ කෝඩ් එකෙන් $10ක බෝනස් එකක් හම්බ වෙනවා කියලා ඔයාටත් යම්කිසි බෝනස් එකක් හම්බෙයි. ඒ ඔයාගේ කෝඩ් එකෙන් ජොයින් වෙන කට්ටියට ඊට අමතරව ඔයාට හොඳ රෙෆරල්ස් ලගේ ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා නම් ඔයාට හොඳ කමිෂන් එකේ රෙෆරල්ස් ලගෙනුත් හම්බ වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද රෙෆරල් කෝඩ් එක ගන්න කියලා. ඒකට ඔයා මේ මයින් කියන එක ක්ලික් කරන්න. මයින් කියන එක ක්ලික් කරාට පස්සේ පෝස්ට් කියන තැන ක්ලික් කරන්න. පෝස්ට් කියන එක ක්ලික් කරලා ඔයාලා මෙතන තියෙනවා ඔයාගේ ඉන්විටේෂන් ලින්ක් එකට. මෙතන මේ කොපි ලින්ක් කියන එක ප්‍රෙස් කරලා පස්සේ ඔයාගේ ලින්ක් එක කොපි වෙනවා. ඒකෙන් ලොග් වෙලා ඒකෙන් රෙජිස්ටර් වෙලා ඔයාගේ මෙතන තියෙන රෙෆරල් කෝඩ් එක අනිවාර්යයෙන්ම මේගොල්ලන්ට දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් හොඳ කමිෂන් එකක් ඒකෙන් හොයන්න. ඉතින් මම පෙන්නන්නම් රෙෆරල්ස් ලගෙන් කොහොමද අපි මුදල් අපිට හම්බෙන කමිෂන් රේට් එක රේෂියෝ එක කියලා. ඒක බලනවා මෙතන හෝම් කියන තැනට යන්න. හෝම් කියන තැනට ගිහිල්ලා මෙතන ටීම්ස් කියන එක ක්ලික් කරන්න. අපිට ටීම්ස් කියන එක ක්ලික් කරාට පස්සේ දැනට මට බලන්න. දැනට මට level 1 ඒ කියන්නේ direct referrals 9ක් තියෙනවා. තව මට ඒ කියන්නේ level 2 මගේ direct referrals ලගින් ඒගොල්ලන්ට හම්බෙච්ච referrals තමයි මට මෙතන 2 කියලා පෙන්නන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්න මෙතන level 1 invite කෙනෙක් නම් ඔයාට එයාගේ commission එකෙන් එයාගේ daily profit එකෙන් ඔයාට 30% හම්බෙනවා. ඊට අමතරව level 2 නම් 20%, level 3 නම් 10%, level 4 නම් 5%, 5, 6 ඒ දෙකටම 5% හම්බෙනවා. ඉතින් මෙතන මරු ඒ වැඩේ නියමෙටම මේවා වෙනවා. මේ බලන්න මම ඒ කියන එකේදී මේ මගේ direct referrals ලගෙන් හම්බෙච්ච commissions තමයි මෙතන තියෙන්නේ. මේ මට අද හම්බෙලා තිනවා 0.59, 0.47 ඒ වගේ හම්බෙලා තිනවා. මෙතන මගේ level 1 level 2 දැන් තියෙන referrals ලගෙන් තාම shuffle කරන්නේ පොඩි ප්‍රමාණයක්. ඒගොල්ලොන්ගෙන් හම්බෙච්ච ගණන් ටික තමයි මට මෙතන පෙන්නලා තියෙන්නේ. ඉතින් දැනට මෙච්චරයි මට පෙන්වන්න තියෙන්නේ මගේ account එකෙන් කොහොමද මේකෙන් අපි ඉන්වෙස්ට්මන්ට් එක කරන්නේ, කොහොමද ඊට පස්සේ ඒකෙන් ගිහිල්ලා අපි අපේ මයිනින් පූල් එකට කොහොමද ජොයින් වෙන්නේ කියලා. එහෙම නැත්නම් shuffle කරන්න ජොයින් වෙන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ කියලා දීපු එකෙන් සම්පූර්ණයෙන්ම රෙජිස්ටර් වෙන විදිය, ඊට පස්සේ ලොග් වෙන විදිය, ඊට පස්සේ ඒකට ගිහිල්ලා මුදල් ආයෝජනය කරගන්න විදිය, ඒකෙන් shuffle කරන විදිය මම හිතනවා ඔයගොල්ලන්ට තේරුණායි කියලා. ඔයගොල්ලන්ට තේරුන්නේ නැත්නම් යම් මොකක් හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන්ම ඒක රිප්ලයි කරන්නම්. එහෙම නැත්නම් මම දීලා තියෙන ඊමේල් ඇඩ්‍රස් එකට මට ඊමේල් එකක් දාන්න. මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම රෙජිස්ටර් වෙලා තියාගන්න. අනිවාර්යයෙන්ම ඉන්වෙස්ට්මන්ට් එකක් දාන්න. ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න දෙපාරක් හිතන්න එපා. මේකෙන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හොඳ ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. ඉතින් ඊමනි එකෙන් ඊමනි SL එකෙන් කවදාවත් ඔයගොල්ලන්ට එපා නම් ඒ දේ කරන්න කියලා නැහැ. ඒ හින්දා confidently invest කරන්න, හොඳ income එකක් හොයාගන්න පුළුවන්. ඉතින් අද දැනට මෙච්චරයි මට මේ application එකෙන් පෙන්වන්න තියෙන. මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යයෙන්ම live මම පෙන්වන්නම් කොහොමද shuffling එකක් කරන්න කියලා. ඊට පස්සේ මම withdrawal එකක් දාන දවසට අනිවාර්යයෙන්ම withdrawal එකක් දාන විදිය කියලා දෙන්නම්. විශේෂයෙන්ම කියන්න අවශ්‍යයි withdrawal එකක් දාන්න minimum amount එකක් තියෙන 30 USDT. ඒකත් ඔයාගේ investment එක දාලා ඊට පස්සේ හම්බෙන profit එක ඔයාට අනිවාර්යයෙන්ම claim කරගන්න පුළුවන්. මොකද ඔයාට අනිවාර්යයෙන්ම more than
30 USDT above තියෙන හින්දා. ඉතින් බය වෙන්න එපා. දෙපාරක් හිතන්න එපා ඉන්වෙස්ට් කරන්න. අනිවාර්යයෙන්ම කරන්න. ඔයගොල්ලන්ට මොන හරිම දෙයක් දන්නේ නැත්නම් තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න රිප්ලයි එකක් දානවමයි. අපේ ටීම් එකේ ඉන්නවා ඒගොල්ලෝ කවුරු හරි කෙනෙක් වාට රිප්ලයි එකක් දාලා ඒ ගැන අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට කියලා දෙයි. ඉතින් තාම channel එක subscribe කරලා නැත්නම් අද subscribe කරලා තියාන්න bell button එක click කරන්න අමතක කරන්න එපා. මොකද මේ ගැන මම දිගටම වීඩියෝ දානවා මේ ANTUSDT ගැන. ඉතින් තව වීඩියෝ එකක් බලාපොරොත්තු වෙගෙන ඉන්න කොහොමද වැඩේ වෙන්නේ කියලා අප්ඩේට් එකක් දාන්න. ඉතින් අද දවසට ගිහිල්ලා එන්න. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම රෙජිස්ටර් වෙන්න. මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මම අද දවසට ගිහිල්ලා එන්න.